ආයුබෝවන්. හෙලෝ, මේ විභාග දෙපාර්තමේන්තුවෙන්ද? ඔව්. මේ අද 2024 ප්‍රතිඵලය එන්නවද? අද එනවා. අද මධ්‍යම රාත්‍රියට පෙර බලන්න පුළුවන් ඈ. හා හරි, thank you. සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි විභාග දෙපාර්තමේන්තුවට දුරකථන ඇමතුමක් ලබා දීලා එක්සෑම් රිසල්ට් එක එන දවස ඇහුවේ. ඉතින් ඔන්න අද දවස ඇතුළත තමයි 2024 A level exam result එක නිකුත් වෙන්නේ හරියටම නිල වශයෙන්. ඉතින් ඔයාට කෝල් එකෙන් අපි විභාග දෙපාර්තමේන්තුවට කතා කරපු විදිය ඔයාට බලා ගන්න පුළුවන් සම්පූර්ණ රෙකෝඩ් එකත් එක්කම. ඉතින් doenets.lk එකෙන් ඔයාට අද මධ්‍යම රාත්‍රියේදී මේක බලා ගන්න පුළුවන්. තාම නම් වැටෙන්නේ නැහැ, ඔයාට බලා ගන්න පුළුවන් තාම වැටෙන්නේ 2023 කට්ටිය ලියපු එක. ඉතින් මං හිතනවා හවස් වෙද්දි වෙබ්සයිට් එක අප්ඩේට් වෙයි කියලා. මොකද කියනවා නම් ඉතින් මේගොල්ලෝ එක්සෑම් රිසල්ට් එක දානවා නම් අනිවාර්යයෙන්ම මේ වෙබ්සයිට් එක අප්ඩේට් කරන්න ඕනේ. ඉතින් අප්ඩේට් කරේ නැතුව ඔයාලට වෙබ් රිසල්ට් බලන්න බැහැ. ඉතින් දාපු ගමන්ම ගොඩක් කට්ටියන්ට බලන්න අමාරුයි. ටිකක් වෙලා හිටියම තමයි මේක බලා ගන්න පුළුවන්. ඊට අමතරව I am human කියන එක දීලා තමයි ඔයාලට බලන්න ඕන. නැත්තම් ඒ බලන්න වෙන්නෙත් නැහැ. ඉතින් ඔයාලා ඔන්න මේ වගේ පොඩි ප්‍රශ්න වගයක් අහනවා. ඒවට හරි උත්තරේ දීලා දුන්නම තමයි ඔයාලට ඔයාගේ අයිඩෙන්ටිටි නම්බර් එකෙන් හරි විභාග අංකෙන් හරි ඔයාලට රිසල්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි මේක කරා. ඉතින් අපි රිසල්ට් ආපු ගමන් ඔයාලට මැසේජ් එකක් දෙන්නම් අපේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න මේ වීඩියෝ එක බැලුවා නම් මේක අපිටම ලොකු උදව්වක්. අපි ඔයාලට රිසල්ට් ආපු ගමන් මැසේජ් එකක් දෙන්නම්.